එළඹෙන මැයි 6 වෙනිදා ඡන්දය වෙනුවෙන් ගොඩගම කොට්ඨාසයෙන් මමත් මේ පාර ඡන්දය ඉල්ලනවා. ඉතින් මං මේක තාම නවකයි. ඉතින් මං මේකට සහභාගී වුණේ ඇත්තටම අපේ ලලින් රාණි අක්කා ඇවිල්ලා මට යෝජනාවක් ගෙනාවා මෙහෙමයි මල්ලි මේ පාර ඉල්ලමු. ඉතින් මේ ඒකට මම ඉතින් අවනත වෙලා මම එයාගේ කීමට අවනත වෙලා ඉතින් මම ඇවිල්ලා තරිඳු මන්ත්‍රීතුමාව අඳුනගත්තා. ඇත්තටම සතුටුයි තරිඳු මන්ත්‍රීතුමාගේ මඟ පෙන්වීම යටතේ අද කෙමෙන් කෙමෙන් ඉදිරියට යන ගමන් තියෙන්නේ. ඉතින් හැමදාම වැඩක් කරලා පෙන්නපු මනුස්සයෙක් විදියට තරිඳු මන්ත්‍රීතුමාව මම අදටත් දකිනවා. මොකද කයිවාරු නැති වැඩක් කරලා පෙන්නපු මනුස්සයෙක් තමයි තරිඳු මන්ත්‍රීතුමා කියන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ගෙන් බැගෑපත්ත ඉල්ලනවා එළඹෙන මැයි 6 වෙනිදා පැන්සල ඉදිරියෙන් කදිරේගසා ගොඩගම කොට්ඨාසයෙන් මාවත් අපේ ලලින් රාණි අක්කවත් මන්ත්‍රීතුමා තරිඳු දිලීප මන්ත්‍රීතුමාවත් ප්‍රාදේශීය සභාව වෙත අරගෙන යන මේ ඉල්ලා සිටිනවා. ස්තුතියි.